ආයුබෝවන් සුබ උදෑසනක් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 සැමට කලින් සත්‍ය හරියටම කියන සියත උදෑසන පුවත් විකාශයයි මේ මම ලක්ෂිකා ප්‍රනන්දු ප්‍රතිමෙන් සිරස්තල අපිට කන්න දෙනවා නම් අපිට බොන්න දෙනවා නම් මොනකෙන් gediyeද තව ඕන කරන්නේ රනිල් රාජපක්ෂලාගේ රූකඩයක් රට පාලනය කරන කළුපාට කුරුල්ලා ගැන රෝහිණී කියයි හොරෙන්නවිත් ඇමතිකම් ඉල්ලු අය ගැන රනිල් කියයි අපේ තෙල් ප්‍රමිතියෙන් යුක්තයි ඉන්ධනවල ප්‍රමිතිය ගැන කණිජ තෙල් නීතිගත සංස්ථාව කටාරි පාර්ලිමේන්තුව අද පෙරවරු 10ට රැස්වීමට නියමිතයි මේ ඊයේ පාර්ලිමේන්තුවේදී පළ වූ අදහස් නව අග්‍රාමාත්‍යවරයා ලෙස රනිල් වික්‍රමසිංහ පත්වීමෙන් අනතුරුව පළමු පාර්ලිමේන්තු සැසිවාරය කතානායකවරයාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ වුණා. පාර්ලිමේන්තුව රැස්වන අවස්ථාවේදී ඒ අවට විශේෂ ආරක්ෂක වැඩපිළිවෙළක්ද ක්‍රියාත්මක කර තිබුණේ මේ ආකාරයෙන්. පාර්ලිමේන්තුව රැස්ව අවස්ථාවේදී අසුන් පැනවීමේදී වෙනසක් සිදු කර තිබුණා. ඒ අනුව මෙතෙක් විපක්ෂයේ අසුන් ගෙන සිටි අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ ආණ්ඩුපක්ෂයේ අග්‍රාමාත්‍යවරයාට හිමි අසුනේ අසුන් ගත්තේ. කෙසේ වෙතත් හිටපු අගමැති මහින්ද රාජපක්ෂ පාර්ලිමේන්තුවට පැමිණ තිබුණේ නැහැ. රංජිත් සීමලාපිටිය මහතාගෙන් හිස්වූ නියෝජ්‍ය කතානායක ධුරය සඳහා ශ්‍රී ලංකා පොදුජන පෙරමුණෙන් අජිත් රාජපක්ෂගේ හා සමගි ජනබලවේගෙන් රෝහිණී කවිරත්නගේ නම් යෝජනා වුණේ ඉන් අනතුරුවයි. එහිදී බොහෝ මන්ත්‍රීවරුන් ඉල්ලා සිටියේ පවතින තත්ත්වය මේ ඡන්දයකට නොයා ඒකඟතාවයකින් නියෝජ්‍ය කතානායකවරයෙකු තෝරාපත් කරගන්නා ලෙසයි. කෙසේ වෙතත් මන්ත්‍රීවරුන් පොදු ඒකඟතාවයකට නොපැමිණීමත් සමග නියෝජ්‍ය කතානායකවරයෙකු පත්කර ගැනීම සඳහා වූ ඡන්ද විමසීම සිදු කෙරුණා. ඒ අනුව පැවති ඡන්ද විමසීමෙන් නියෝජ්‍ය කතානායක ධුරයට තේරීපත් වුණේ පාර්ලිමේන්තු මන්ත්‍රී අජිත් රාජපක්ෂ මහතායි. ඒ ඡන්ද 109ක් ලබා ගනිමින් අද අපේ ආණ්ඩුපක්ෂේ මන්ත්‍රීවරු විශාල පිරිසකට මේ පාර්ලිමේන්තුවට එන්න පුළුවන් කමක් නැහැ. සමහර අය තාමත් කැලෑවැදිලා හැංගිලා ඉන්නේ. ඒ තරමට මේ සමාජය විකෘති කරලා තියෙනවා. මහජන නියෝජිතයාට තියෙන තැන මේ සමාජයේ සමහර කොටස් කණ්ඩායම් විසින් අපිට ඒ තිබිච්ච තැන නැති කරලා තියෙනවා. ඒ වගේම සමාජයේ අපේ රටේ පොදු මහ ජනතාවට ප්‍රශ්න ගැටලු රාශියක් තියෙනවා. ඒ හැම දෙයකටම විසඳුම් හොයන්න ඕන අපි 225 දෙනාම තමයි. ප්‍රථම කාන්තා අගමැතිනිය බිහි කරපු රටේ විධායක ජනාධිපති ධූරයට කාන්තාවක් පත් කරපු රටේ පාර්ලිමේන්තුවේ මුල් පුටුවකට තවමත් කාන්තාවකට පත් වෙන්නට අයිතියක් නැහැයි කියන එක අද මේ ගරු සභාව ලෝකෙට පෙන්වලා දුන්නා. අද පෙන්නවා මේ ආණ්ඩුව කරන්නේ ජනාධිපතිතුමාවත් අගමැතිතුමාවත් නෙවෙයි කළුපාට කුරුල්ලෙක් කියලා. ඔබතුමාව අගමැති කරපු ඔබතුමාට සහය දෙනවයි කියපු කණ්ඩායම රාජපක්ෂ අතකොළුවක් බවට පත් වෙලා අද ඔබතුමා රාජපක්ෂලාගේ රූකඩයක් බවට පත් වෙලා තියෙනවා. මම එකක් ප්‍රකාශ කරන්න ඕනේ. මම අද පොලිස්පතිතුමාට කතා කළා. මං කිව්වා පාර්ලිමේන්තුවේ මේ ප්‍රශ්නේ පැන නැගෙනවා කරුණාකරලා මට කියන්න මොකද්ද තත්ත්වය කියලා. එහෙනම් කිව්වා නීතිපතිතුමාගේ නියෝග ලබා තියෙනවා. ඒ අනුව එතුමා ක්‍රියා කරනවා කියලා. මම යෝජනා කරා ඒ ගැන ඔබතුමාට වාර්තා කරන්න. මං හිතන්නේ හොඳම එක තමයි දවස් දෙකකින් දෙකකට නැත්තම් තුනෙන් තුනට ඔබතුමාට ප්‍රගතිය වාර්තා කරන්න. ඉතින් මේ රූකඩේ එක කියන්න කැමැති ඔබතුමාට. කෑ ගහන්න කී දෙනෙක් මගෙන් ඇමතිකම් ඉල්ලුවද? ඔක්කොමලා කියන්නේ මං තනි පක්ෂයේ ඇමතිවරයා අගමැති කියලා. ඉතින් විපක්ෂයටත් මට සහභාගී වෙන්න බෑ. ආණ්ඩු පක්ෂයේ රැස්වීමටත් මං සහභාගී වෙලා නැහැ. මං අර තාම අර පාර්ලිමේ පටන්ගෙන දැන් කොයි පැත්තේද ඉන්නේ කියලා දන්නේවත් නැහැ. ස්ථාවර නියෝග අත්හිටුවා ජනාධිපතිවරයාට අප්‍රසාදය පළ කිරීමේ යෝජනාව විවාදයට ගැනීම සම්බන්ධයෙන් ඡන්ද විමසීමක් පැවැත්ුණා. එහිදී පාර්ලිමේන්තු මන්ත්‍රී එම්.ඒ. සුමන්තිරන් යෝජනා කළේ ස්ථාවර නියෝග අත්හිටුවරණ ලෙසයි. එය ස්ථිර කළේ විපක්ෂයේ ප්‍රධාන සංවිධායක ලක්ෂ්මන් කිරියැල්ලයි. කෙසේ වෙතත් ඊට රජය විරෝධය පළ කරන බව සභානායක දිනේෂ් ගුණවර්ධන ප්‍රකාශ කිරීමත් සමග ඊට ඡන්ද විමසීමක් පැවැතුණා. ඒ අනුව ස්ථාවර නියෝග අත්හිටුවා අදාළ යෝජනාව විවාදයට ගත යුතු බවට ලැබූ ඡන්ද සංඛ්‍යාව 68ක්. ඊට විරුද්ධව ලැබුණු ඡන්ද සංඛ්‍යාව 119ක්. ඒ අනුව වැඩි ඡන්ද 51කින් අදාළ යෝජනාව පරාජයට පත් වුණා. ආණ්ඩුව පැත්තෙන් කවහරි ඡන්ද දාන්න පාවිච්චි කරන්න බැරි වුණාද? කරුණාකරලා නැගිටින්න ජයන්ත වීරසිංහ මන්ත්‍රීතුමා. ඡන්දය ප්‍රකාශ කරන මේ යන්ත්‍රය වැඩ කරන්නේ නැහැ. මම මේගොල්ලන්ට පෙන්නුවා. එම නිසා කරුණාකරලා සටහන් කරන්න මේ යෝජනාවට මම විරුද්ධයි කියලා. හරි නියමර සූර්ය මැතිනීට මොකද ප්‍රශ්නේ? This is not working honorable speaker. කබීර් රෂීම් මැතිතුමා පක්ෂයි. යෝජනාවට පක්ෂව ඡන්ද 68යි විපක්ෂව ඡන්ද 119යි. ඒ අනුව යෝජනාව ප්‍රතික්ෂේප කරනවා.
පසුගිය කාලය තුල මේ රටේ ඇතිවෙච්ච සිද්ධි ඉන්දියා බැලුවාම ජනාධිපතිතුමා එතුමාගේ වගකීම් යෝජනා වඩුව 35 වතාවක් පැහැරලා తీරවයි කියන එක තමුන්නාතර මතක් කරන්න ඕන. අනිත් එක මේ රටේ ආරක්ෂක ඇමතිතුමාට මේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුගේ ගෙවල් ශාරීරික හානි නවත්තන්න බැරි වුණා නම් එවැනි පුද්ගලෙක් අපිට මොකටද කියලා මම මේ අවස්ථාවේදී අහනවා. අරගලවලට එමත් නැත්නම් මංකොල්ල කෑම් ඔය ගිනි තියන්න ඔය සියල්ලක්ම අමානුෂික ලෙස ඝාතනය කරපු ගහපු සියලු දෙනා අපි හිතනවා අපි දැන් සතුටට පත් වෙනවා ඇති කියලා. ප්‍රජාතන්ත්‍රවාදී විදිහට මේ රට පාලනය කරන්න අවශ්‍ය නම් අපි ඡන්දයකට අපි කිසිම ගැටලුවක් නැහැ. අපි අධිකරණයට ගරු කරනවා. නමුත් අධිකරණයේ හැසිරීම පිළිබඳවත් අපිට විශාල කලකිරීමක් තියෙනවා. කලාකරුවෝ ඉඳ පෙන්වන්නේ ආදරය අරගලය කියලා. මම ඔය කලාව වෙනුවෙන් පෙනී හිටින මේ වෙනුවෙන් පෙනී හිටින කලාකරුවන්ට කියනවා අපේ ගෙවල් වලට ඇවිල්ලා බලන්න ආදරය අරගලය කොහොමද කරලා තියෙන්නේ කියලා. අලුත් අගමැතිවරට අපි අභියෝග කරනවා. පුළුවන් නම් හිටපු අගමැතිවරු අත්තනකට ගන්න. හිටපු කැබිනට් ඇමතිවරු ටික අත්තනකට ගන්න. ඔවුන්ගේ තියෙනවා වර්තමාන වීඩියෝ පට තියෙනවා ඔවුන් ප්‍රකෝප කරපු විදිය. ඉතින් මේක කරලා පෙන්වන්න තමයි මේ සියල් දෙනාටම මේ විදියට එක විදියට සලකනවා කියලා. මේ සිද්ධිදාමේ සංවිධානාත්මක වුණා කියන එකට ඕනතරම් සාධක තියෙනවා. අප්‍රේල් 3 4 5 කියන දවස් කීපය ඇතුලේ අපේ මන්ත්‍රීවරුන්ගේ නිවාසවලට ප්‍රහාර එල්ලුණා පමණක් නෙවෙයි සංවිධානාත්මකව හැම මන්ත්‍රීවරගෙම gedara වට කරන්න කියන විපක්ෂයේ නියෝජනය කරන දේශපාලන පක්ෂවල නායකයන් එදා දවසේ කටයුත්ත කරා. මේ භීෂණය ආරම්භ වුණේ අර්ලිය ගහමන්දිරේ. මේකට බීජ වැපුරුවේ අර්ලිය ගහමන්දිරේ. තමුන්නාසලාගේ වර්තමාන නායකතුමා ඒක කරලා ඉවරලා ඒ වපුරපු බීජවල පල නෙලා ගන්න සිද්ධ වුණේ තමුන්නාසලාට. මං දැක්ක පුත්තලම් බූරුවෙකුත් යන යකඩ පොල්ලක් අරගෙන ඒ මදිවට ඒ බූරුවාගේ පස්සේ පිටේ නැගලා යනවා බටහිර පළාත බාල නියෝජ පොලිස්පති. මැරයව පහර දෙන අහිංසක ජනතාවට පොලිස්පති හොදට මැරයොත් එක්ක එකතු වෙලා යනවා කඩේ දාගෙන. තමුන්නාසලා දකින්න ඇති මාධ්‍යයෙන් මේ ඉස්සරහා පේලිය හිටපු එක මන්ත්‍රී කෙනෙක් කිව්වා කපුටෙක් මරලා තත්තට්ටක් කෙල්ලුවා නම් ඉතුරු කපුරු ටික එලව ගන්න පුළුවන් කිව්වා. දැන් අපිට ගෙදර ඉන්නත් නැහැ මගේ ගෙදර ඉස්සරහින් උත්තරකොට කපුටු කාක් ගහගෙන යනවා බයිසිකල් වල එහෙම. දැන් අපටත් යන්න බෑ පාරේ අපේ ඉස්සරහින් පොලිස් ජීප් එක යනවා දැක්කම කපුටු කාක් ගහනවා හොන්නල. මේ රටේ කපුටා රජ කරෙත් තමුන්නාසලා කියන එක මතක් කරන්න එපා. සමහරු තාම දූපත් වලත් හැංගිලා ඉන්නවා. සමහරු තාම මූද හැංගිලා ඉන්නවා. ඉස්සර ත්‍රස්තවාදී නවත්තලා තිබුණ දූපත් වල ගිහිල්ලා දැන් ඉන්නවා තමුන්නාසලාගේ නායකයෝ හැංගිලා. මම අරගලේ ඉන්න දරුවන්ට ආශිර්වාද කරනවා. මේ හතරවෙනි වතාවට මම පාර්ලිමේන්තුවේ මේ ආශිර්වාදය ලබා දෙන්නේ රටේ ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. ඒ අරගලේ වැටෙන්න දෙන්න එපා. ඒ අරගලේ කවදා හරි මේ රට විමුක්තිය කර අරගෙන යනවා. දැන් ටෙලිවිෂන් ටෙලිවිකිය පාර්ලිමේන්තුව ගැන නම් අමුතුවෙන් කියන්න දෙයක්වත් නැහැ. පාර්ලිමේන්තුව ඇතුලේ කතා කරපු දේවල් වලින් ඒ අයම කිව්වනේ අද ජනතාව මොනතරම් ආදරේද කියලා නේද? කොහොම වුණත් අනියෝජ්‍ය කතානායක ඡන්දේ මහේලින් කතා කරන දෙයක් නැහැ. දැන් ඔය කීවෙනි වතාවටද ඔය වගේ දෙන්න යෝජනා කරලා ඡන්ද තිබ්බේ? අපිට ඊට වඩා දහසක් ප්‍රශ්න තියෙනවා අපේ ජීවිතම අද පෝලිම්බල. වැදගත්ම දේ ජනාධිපති නන්දසේනට අප්‍රසාදයේ වෙනුවට පාර්ලිමේන්තුවේ ප්‍රසාදයේ ජනාධිපතිට අප්‍රසාදයේ පළ වුණා නම් ඒක හරියට අර පුදපු ගමන් කාපි යකා කිව්වා වගේ වෙනවනේ නේද? මොකද අගමැති රනිල් ඊයේ ජාතිය අමතලා කිව්වේ මම අගමැතිකම ඉල්ලුවේ නැහැ කියලයි. නමුත් මට ජනාධිපති නන්දසේන ඒක බාර ගන්න කිව්ව නිසායි මම බාරගත්තේ කියලා. එහෙම එකේ අද පාර්ලිමේන්තුවේදී ජනාධිපති නන්දසේනට අප්‍රසාදයේ පළ වුණා නම් අගමැති රනිල්වත් ලත් තැනම ලොප් වෙනවනේ. ඒ නිසා ජනාධිපති නන්දසේනව කට්ටියම එකතු වෙලා බේරගත්තා කියන එක අමතක කරන්න හොඳ නැහැ. කොහොම නමුත් මේ පාර්ලිමේන්තුවේ ඉන්න අය අද නියෝජනය කරන්නේ එදා මේ අයට දිනලා පාර්ලිමේන්තුවට එන්න ඡන්දේ දීපු ජනතා මතයද කියලා උරගා බලන්න වෙලාවක් එනවා ඒ ඊළඟ මැතිවරණයේදී. වැදගත්ම දේ සමහරුන් අද කියනවා එයාලා ඉන්නේ ඇඳිවත පිටින් කියලා. අපට නම් බැලු බැල්මට පෙනුනේ ඇඳිවතත් නැහැ කියලා තමයි. දැන් අපි බලමු මේ ඇඳිවත ගලවන තැනට මේ හොරු නිර්වත් කළ ගෝල් ෆේස් අරගලය කුමක්ද කියලා. ඉතාම අතලොස්සක් බලාගෙන ඉන්නවා ගෝල් ෆේස් අරගලය දිය වෙලා යනකන්. සමහරුන් දැන් කියන්න පටන් අරගෙන අගමැති රනිල් සියලු පහසුකම් දීලා අරගලය දිය කරලා දානවා ෂුවර් කියලා. තව කීප දෙනෙකු කියනවා අරගලයේ ඉන්න අය සජිත් ගාව ගිහින් සර් කියලා කතා කරනවා කියලා. තවත් සමහරුන් කියනවා ගෝටා ගෝ ගමට පෙරටු ගාමින් සහ JVP රිංගලා දැන් ඒක පක්ෂවල අතකොළු වෙලා කියලා. තවත් සමහරුන්ට මේ කොල්ල
කෙල්ලන්ට මොනව හෝ කන්න ලැබෙන එකත් ප්‍රශ්නයක්. ඩයස්පෝරාව හරි එන්ජිඕ එකක් හරි තමයි මේ පිටපස්සේ ඉන්නේ කියලා කියනවා. තවත් සමහරුන් කියනවා දැන් අරගලය අයිති කරගන්න තරුණ අය අතර සටනක්ලු. වයසක උන්දලා මෙහෙම බලය ගන්න මරා ගන්නකොට තරුණ උන් අතරත් ගැටුම් තියෙන්න පුළුවන් තමයි. තවත් සමහරුන් කියනවා අරාබි වසන්තයේ ගේන්න හදපු නිසාලු පර්සි මහේන්ද්‍රට එයාගේ කට්ටිය දාලා මේ ගෝල් ෆේස් කොල්ලෝ කෙල්ලන්ට ගහන්න වුණේ. මේ එක එක ජාතිය කතා ඇතුලේ ඉන්නෙම දේශපාලන වහල්ලු. මේ තරුණ අරගලය නිවැරදිව කියවන්න බැරි වුණොත් අපේ සමාජයටම අඬන්න වේවි. ඒ නිසා මේ තරුණ අරගලය නිවැරදිව කියවිය යුතුයි. අපේ රටේ තරුණයන්ට හීන තියෙනවා. කකුල් දෙක වතුර බේසම්බල දාගෙන පාඩම් කරන කොල්ලෝ කෙල්ලන්ගෙන් 95%කටත් වැඩියෙන් ජීවිතේම දුකක්. අම්මා හෝ තාත්තා දහ දුක් විඳලා තමයි යාන්තමට තුන් වේලක් කන්න දුන්නේ කන්න දෙන්නේ. විශ්වවිද්‍යාලයට ගිහින් මහපොළ රුපියල් 5000 අරගෙන කරන්න පුළුවන් දෙයක් නැහැ. සමහර ළමයි ඉන්නවා දවසම ප්ලේන්ටියයි වඩේ එකයි කාලා පාඩම් කරන. උපාධිය අරගෙන තව අවුරුදු දෙක තුනක් යනකම් රුපියල් 25000ක විතර පඩියකට වැඩ කරන්න කී දෙනෙකුට සිද්ධ වෙනවද? මේ කිසිත් නැතුව ජීවිතයටම අතප්පයක් හොලවලා රැකියාවක් කරන්නේ නැතුව සැපට ජීවත් වෙන තරුණ පිරිසක් ඉන්නවා. ඒ බොහෝ අයගේ දෙමව්පියන් දේශපාලනඥයින් නැත්තම් දේශපාලනඥයින් එක්ක බැඳුණු ඈඳුණු ව්‍යාපාරිකින් කොන්ත්‍රාත්කරුවන්. ඇත්තටම අවංකව ව්‍යාපාර කරගෙන දරුවන්ව බලාගන්න අයත් ඉන්නවා. නැත්තේ නෑ නෙමෙයි. නමුත් 90%කටත් වැඩියෙන් ඉන්නේ පරපෝෂිතයින්. මේ සූරාකන සමාජ ක්‍රමය නිසයි 1971 සහ 88-89 කැරලි ඇති වුණේ. එදා ආයුධගත් ඒ කැරලි නිසා අපේ රටට තරුණ උගත් පරපුරක් අහිමි වුණා. දැන් ඒ මිනි වලෙන් ගොඩ දාන්න නෙමෙයි මේ සූදානම. ඇත්තටම 1971 සිට අදට අවුරුදු 50කට වැඩියෙන් ගෙවිලා ගෙහින් පොඩි කාලයක් නෙවෙයි දශක 5ක් විතර. ආයුධ සන්නද්ධ අරගල දෙකකට හේතු සමාජ ආර්ථික දේශපාලනික සහ සංස්කෘතික සාධක කිසිවක් මේ වනතෙක් වෙනස් වී නැහැ. උත්තරය නැහැම තමයි. එහෙත් තරුණ පරපුර අද වෙනස් වෙමින් තිබෙනවා. ඔවුන් අද වෙනසක් සොයමින් සිටිනවා. උපාධියට රැකියාවක් නැහැ. ලැබුණත් ඒ වැටුප ප්‍රමාණවත් නැහැ. විරැකියාව දවස ගානේ උඩු දුවනවා. ජීවන වියදම සදාකාලයටම ඉහළ යමින් තිබෙනවා. සංවර්ධනයේ කියන අකුරු හතට මුවා වෙලා දශක ගණනාවක සිට රට හොරා කෑමට සූරා කෑමට දූෂණයට ලක් වෙලා. ලෝකේ හතර අතින් ණය ගන්න අතර ඒ ණය වලින් කොටසක් සූරා කෑමට සොරා කෑමට ලක්ව තිබෙනවා. ඉතිරි මුදල බොහෝ විට යොදවලා තියෙන්නේ ප්‍රතිලාභ නැති සංවර්ධන ව්‍යාපෘති වල. අදට ණය බර ඇමරිකානු ඩොලර් බිලියන 50ක්. දැන් අපට ද්‍රවශීල ඒ කියන්නේ භාවිත කරන්න පුළුවන් ඩොලර් නැතිම ගාණයි. ඉතිරි වී ඇත්තේ අපේ නිශ්චල දීපලයි. මේ තමයි 1948 නිදහසින් පසු වසර 74කට පසු අපට ලැබුණු රට. මේ රටේ ප්‍රධාන දේශපාලන පක්ෂ දෙකක් හෝ ඒ අයගෙම සන්ධාන අතට ගිහින් තියෙනවා මාරුවෙන් මාරුවට යමින් තිබෙනවා. ඒ අතරින් මේ පාර්ලිමේන්තුවේ දශක 4කට 5කට වැඩියෙන් නියෝජනය කරන ප්‍රධාන දේශපාලන පක්ෂ නායකින් දෙදෙනෙකු ඉන්නවා. එක් අයෙකු වත්මන් අගමැති රනිල් වික්‍රමසිංහ, අනිත් කෙනා ඉල්ලාසු අගමැති පර්සි මහේන්ද්‍ර. මේ කාටවත් මේ පාර්ලිමේන්තුව තුළ තර්ක විතර්ක කරලා අලුත් නිර්මාණශීලී අදහස් ගෙනත් මේ රට හදන්න මේ පාර්ලිමේන්තුව ඇතුලේ කිසිම උමනාවක් තිබෙත් නැ, අදත් නැ කියලා තමයි පේන්න තියෙන්නේ. හදනවා නම් ඕන තරම් කල් තිබුණා. ඒත් මේ කාටවත් බැරි වුණ බව දේශපාලන වහල්භාවයෙන් තොරව දැන්වත් පිළිගන්න මහජනතාව ලෙස අපට නිවැරදිව හිතන්න බැරි තාක් අපේ ඛතිරය හරියට ගහන්න බැරි වෙනවා. දැන් ඇත්තටම අප මුලින් කිව්වා වගේම ආයුධ සන්නද්ධ තරුණ අරගල දෙකකට හේතු සමාජ ආර්ථික දේශපාලනික සංස්කෘතික සාධක තවමත් අඩු වැඩි වශයෙන් තිබෙනවා. නමුත් කිසිසේත්ම මේ රට මේ පොළව ආයේ තරුණ ලේ ඉල්ලන්නේ නැහැ. ඒ තරමටම අපේ මේ පොළව වැසි ජලයටත් වැඩියෙන් පෙඟිලා තියෙන්නේ තරුණ රුධිරයෙන්. එවන් පසුබිමකයි අප්‍රේල් 9 වෙනිදා ගෝටා ගෝගම ඉදි වුණේ. ඒ ගෝටා ගෝගම තරුණ අරගලය මේ රටේ දේශපාලනයේ හැරුම් ලක්ෂයක් වේවි කියලා කවුරුත් හිතුවේ නැහැ. සටන් පාඨ, ගීත, නැටුම්, පුස්තකාල ආදියෙන් පිරුණු මේ අරගලය තමයි අපේ දේශපාලනඥින්ගේ මාන්නීය බිඳ.
ඉඳලා දැම්මේ. දේශපාලන නිර්වත් බව හෙළි කළේ මේ ගෝටාගෝ ගමයි. මේ තරුණ අරගලය නිසා තමයි ජනාධිපති නන්දසේනට පළමු වතාවට රටේ ජනතාව හමුවේ තමාගේ ෆේල් තීන්දු තීරණ වැරදි කියලා පිළිගන්න වුණේ. ඒක මේ අරගලය ලැබූ ජයග්‍රහණයක්. රටක් වෙනුවෙන් ගන්න තීන්දු තීරණ වරදින්න බැහැ. අප එදත් නන්දසේන ජනාධිපතිට කිව්වා අදත් කියනවා හෙටත් එහෙමම කියන්න වෙනවා. ඔබේ රසායනික පොහොර තීන්දුව IMF යන්න පමාවීම ඩොලරේ ෆ්‍රීස් කිරීම සීනි බදු සහ වෙනත් බදු සහන අපේ රටට මහ විශාල ධනස්කන්ධයක් අහිමි කරලා මේ රට අගාධයකට ඇදලා දැම්මා. කෙසේ නමුත් ජනාධිපති නන්දසේනට ජාතිය අමතලා වැරදුනා කියලා පිළිගන්නවත් උනේ මේ ගෝල් ෆේස් අරගලය නිසා බව පිළිගත යුතුයි. ඒ වගේමයි පර්සි මහේන්ද්‍ර අගමැතිට ගෙදර යන්න වීම, කැබිනට්ටුවට ඉල්ලා අස්වන්න සිදුවීම, මේ නිහඬ නිසල ආදරේ අරගලය මොනතරම් දැනුණද කිව්වොත් මයිනගෝ ගමටයි ගෝටගෝ ගමටයි චණ්ඩි දාලා ගහලා එලවලා විනාශ කරන්නයි හිතුවේ. නමුත් අරගලේ එහෙමමයි ඔහුට යන්න වුණා. කනගාටුවට කරුණ තමන්ගේ දුවල පුතාලගේ වගේ තරුණ තරුණීන්ට, තමන්ගේ අයියා මල්ලි අක්කා නංගි වගේ තරුණ තරුණීන්ට යකඩ පොලු අරන් ගහන්න පුළුවන් ම්ලේච්චීන් මේ බිමේ ඉපදුනේ කොහොමද කියන එකයි. ඇත්තටම මේ දේශපාලන වහලුන්ට නීතිය අකුරටම ක්‍රියාත්මක කළේ නැත්නම් ජාත්‍යන්තර මානව හිමිකම් දක්වා හොගොස් මේ අපරාධකරුවන්ට දඬුවම් දිය යුතුයි කියලා අප මේ රටේ නීතිඥ ප්‍රජාවට යෝජනා කරනවා. ඔබයි මේ අරගලය රැක්ක කලුකෝට් පවුර. ඒ වගේමයි මේ තරුණ අරගලයේ අනිත් වැදගත්ම ප්‍රතිඵලය වත්මන් අගමැතිටත් ඊයේ ජාතිය අමතලා ඇත්ත කියන්න සිදුවීම. මීට පෙර දේශපාලනඥයින් ජාතිය අමතලා රටේ ආර්ථික අපහසුතා ගැන මෙහෙම ඇත්ත කියලා නැහැ. මතකද හිටපු මුදල් ඇමති බැසිල් රාජපක්ෂ හා හිටපු මහබැංකු අධිපති අජිත් නිවාඩ් කබ්‍රාල් මොන තරම් බොරු කිව්වද නේද? අවුරුද්දට සහන පැකේජෙකුත් දෙනවා කියලා හිටපු මුදල් ඇමති බැසිල් රාජපක්ෂ කිව්වා. බැසිලුත් නැහැ, පැකේජ කොහොම වුණත් හාල් ගන්න උනේත් 280ට. දේශපාලනඥයින්ට අද අඩුම ගානේ ඇත්තෙන් භාගයක්වත් ජනතාවට කියන්න සිදු වෙලා තියෙනවා. මේ බොහොමයක් බිඳවැටීම් වලට හේතු වලට තමනුත් වග කියන්න ඕනේ කියලා කියන්නේ නැතිව හෝ ඇත්ත පිළිගන්න මේ අයට අද සිද්ධ වෙලා තියෙනවා. මේ තරුණ අරගලයේ ජයග්‍රහණයක්. මේ නිසා මේ තරුණ අරගලය ගෙදර ඉඳගෙන සාලේට වෙලා බලාගෙන ඉඳලා එක එක පාට කණ්ණාඩි දාගෙන එදිහා බලාගෙන ඉඳලා මේ අරගලය සමච්චලයට ලක් කරන්න එපා. මේ අරගලය ආරම්භ වුණේ හෙට උපදින දරුවන්ගේ අනාගතය වෙනුවෙන් කියලා අමතක කරනවා නම් ඒ පාපයෙන් ඔබට ගැලවෙන්න බැරි වේවි. මේ යකඩ පොළු අරගෙන ගැහුවේ තමන්ගේම දුවට පුතාට සහෝදරයාට සහෝදරියට කියලා අමතක කරන්න එපා. දැන් ඇත්තටම අගමැති රනිල් කරගැහුවේ රටේ අර්බුදයට විතරක්ම නෙවෙයි, ඔබ කරගැහුවේ රාජපක්ෂලට එල්ල වෙමින් තිබූ දැවැන්ත විරෝධයටයි. අද රාජපක්ෂලා හිටියා නම් මොනවා වේවිද කියලා හිතාගන්නත් බැහැ. නමුත් බැලූ බැල්මට මේ ආර්ථික සමාජයේ ගැටලුව නිර්මාණය කළ දේශපාලනඥයින් දැන් සුරක්ෂිතයි. දැන් අගමැති රනිල් කිව්ව ලෙසත් අප නිරන්තරයෙන්ම මතක් කළ ලෙසත් මේ අර්බුදයේ අවසන් බිල්ල ඔබයි මමයි. කෑම හිඟ වෙලා ඉන්ධන නැතිව, බෙහෙත් නැතිව, ගෑස් නැතිව, විදුලිය නැතුව තව කොපමණ කලක් මේ අර්බුදයේ ගිලෙන්නට වේවිද කියලා හිතාගන්නත් අමාරුයි. කොහොම වුණත් අර ජනප්‍රිය ගීතයක් තියෙනවා, අපට කන්න දෙනවා නම්, අපට බොන්න දෙනවා නම් තව මොන කෙංගෙඩියද ඕන කරන්නේ කියලා. නමුත් අප විශ්වාස කරනවා මේ තරුණ අරගල කරුවන්ව එතනට ගෙනියන්නට බැරි වේවි කියලා. අලුතින් හිතන, අලුතින් දකින අලුත් සමාජයකට මේ සටන ඉදිරියටම ගෙන යා යුතුව තිබෙන බවයි අපේ විශ්වාසය. ඉන්ධනවල ප්‍රමිතිය සම්බන්ධයෙන් පසුගියදා මාධ්‍ය ඔස්සේ පළ වූ වාර්තා පිළිබඳව කනිජ තෙල් නීතිගත සංස්ථාව පැහැදිලි කිරීමක් සිදු කළා. එහිදී රසායනාගාර කළමනාකාර නලින් චන්ද්‍රසිරි ප්‍රකාශ කළේ සිය ගබඩාවලින් නිකුත් කරන ඉන්ධන ප්‍රමිතියෙන් යුත් බවට වගකීමෙන් කිව හැකි බවයි. අපේ රට තුළ මේ වන විටත් පවතින්නේ දැඩි ඉන්ධන අර්බුදයක්. බැලු බැලු හැමතැනම කිලෝමීටර් ගණන් දිගු ඉන්ධන පොලිම්. බලශක්ති ඇමති නම් කියන්නේ ඉන්ධන පොලිම් හැකි ඉක්මනින් අවසන් කිරීමට පියවර ගනිමින් සිටි
සිටින බවයි. නමුත් රට තුල පවතින පෙට්‍රල් සහ ඩීසල් සංචිත ප්‍රමාණවත් නැති බවයි වෘත්තීය සමිතිය පවසන්නේ. ඒ අනුව අත්‍යවශ්‍ය සේවා සඳහා පමණක් දිවයිනේ හඳුනාගත් පිරවුම් හල් වලින් අද සිට ඉන්ධන නිකුත් කිරීමට පියවර ගෙන තිබෙනවා. ඒ අත්‍යවශ්‍ය සේවා කොමසාරිස් ජෙනරාල් වරයාගේ මැදිහත්වීමෙන්. ඒ අනුව සෑම දිස්ත්‍රික්කයකින්ම ඉන්ධන පිරවුම් හල් කිහිපයක් දිස්ත්‍රික් ලේකම්වරයා බාහිරයට ගැනීමටයි තීරණය කර ඇත්තේ. දිස්ත්‍රික් ලේකම්වරයා නිකුත් කරන ප්‍රමුඛතා ලැයිස්තුවකට අනුව සෞඛ්‍ය සහ කෘෂිකර්ම ඇතුළු අත්‍යවශ්‍ය සේවා සඳහා ඉන්ධන නිකුත් කිරීම එම ඉන්ධන පිරවුම් හල් වලින් සිදු කරනු ඇත. මේ වෙනකොට ලංකා කන්තිල් නීතිගත සංස්ථා සතුව ඉදිරි දිනවලට අවශ්‍ය ඩීසල් තොග ප්‍රමාණාත්මකව තියෙනවා. අපිට 18 වෙනිදාත් නැවක් එන්න තියෙනවා. කිසිදු අවහිරතාවයකින් නොමැතිව මහජනතාව වෙත අඛණ්ඩව ලබා දීමේ හැකියාව තියෙනවා. අපි පිළිගන්නවා පෙට්‍රල් ඇවිල්ලා ලබා දීමේදී දැඩි සීමාකාරී ස්වභාවයක් තියෙනවා. ඒ දැඩි සීමාකාරී ස්වභාවය අපි බලාපොරොත්තු වෙනවා ඉදිරි දින දෙක හෝ තුන ඇතුළත ආසන්න වශයෙන් අවසන් වෙයි කියලා. ඒ අවසන් වුණාට පස්සේ අපිට නැවතත් ජනතාව වෙත පෙට්‍රල් ඉන්ධනයද අඛණ්ඩව ප්‍රමාණාත්මකව ලබා දීමේ හැකියාවක් පවතී. මේ සීමාකාරී තත්ත්වය තුළ වුණත් යම් අත්‍යවශ්‍ය සේවාවන් සඳහා හඳුනාගත් ප්‍රදේශ සඳහා අපි අඛණ්ඩ පෙට්‍රල් ඉන්ධනය 92 ඔක්ටේන් ලබා දීමට කටයුතු කරමු. මේ අතර ප්‍රමිතියෙන් තොර ඉන්ධන සම්බන්ධයෙන් පසුගියදා සමාජය තුළ දැඩි කතාබහක් නිර්මාණය වී තිබුණා. ඒ සම්බන්ධයෙන් පාරිභෝගිකයින් එල්ල කළේ දැඩි චෝදනාවක්. මේ අතර ප්‍රමිතියෙන් තොර ඉන්ධන සම්බන්ධයෙන් පළ වූ වාර්තා පිළිබඳව කනිජ තෙල් නීතිගත සංස්ථාව පැහැදිලි කිරීමක් සිදු කළා. ප්‍රොඩක්ට් එකක් හතර වතාවක් චෙක් වෙලා තමයි පාරිභෝගික අතර අපේ ගබඩාවලින් යන්නේ. මේ යන ප්‍රොඩක්ට් එක අනිවාර්යයෙන්ම CPC ආයතනයේ පිරිවිතරයන්ට මාකටිං ස්පෙසිෆිකේෂන් වලට අනුකූල ප්‍රොඩක්ට් එකක් විතරයි අපි යවන්නේ. ඒතකොට IOC ගෙනාවත් CPC ගෙනාවත් ඒගොල්ලෝ ඒ ප්‍රමිතියට වඩා වැඩි ප්‍රොඩක්ට් එකක් තමයි ගේන්නේ. ටැංකිය වලට ගන්න ප්‍රොඩක්ට් එක ක්වොලිටිය තහවුරු කිරීමෙන් අනතුරුව තමයි අපි අපේ ගබඩාවල යන්නේ. පැහැදිලිවම අපි වගකීම ගන්නවා මේ තොග ගබඩාවලින් නිකුත් කරන ඉන්ධන අදාළ ප්‍රමිතිය ඇති ඉන්ධන පමණයි නිකුත් කිරීම කර සිදු කරන ලබන්නේ. ඇත්තටම මෙහෙම වර්ණයේ වෙනස් වීමක් මත මේකේ ක්වොලිටි එකේ අඩුවීමක් තියෙනවද? මෙහෙම වර්ණය එකම විදිහේ තියෙන්න ඕනේද? මොකද ඇත්තම තත්ත්වේ. ඒ ප්‍රොසෙස් එක වෙනස් වෙනකොට මේ ප්‍රොඩක්ට් එකේ පාටේ පොඩි පොඩි වෙනස්කම් වෙන්න පුළුවන්. නිසි ප්‍රමිතියෙන් තියෙන ප්‍රොඩක්ට් එක මේ එහෙම හරියටම මේ පාට එක අපි සුදු පාට කියලාම කියන්න බෑ. පොඩි කහ පාට වර්ණයක් දකින්න අවස්ථා තියෙනවා. මොකද ඒක ෆ්‍රූට් එක සහ රිෆයිනරිය මත පොඩි පොඩි වෙනස්කම් වෙන්න පුළුවන්. මීට ඉස්සෙල්ලා ඔබතුමාලාට ගෙන්නපු ඉන්ධන ප්‍රමිතියෙන් තොර වෙච්ච ඒවා ලැබිලා තියෙනවද? ඔව්. මේට කලින් අවස්ථාවල ලැබිලා තියෙනවා. ඒ වගේම මේ නැව් ආපස්සට හරවලා යවනවා. මොකද අපි ඒවා මාධ්‍යට ඇවිල්ලා කියන්නේ නැහැ. අපේ රාජකාරිය තමයි අදාළ ප්‍රොඩක්ට් එක ක්වොලිටි ඕකේ නම් බාන්නේ. එහෙම නැත්නම් ඒක හොඳ නැත්නම් හොඳ නැහැ කියන එක අදාළ ටෙක්නිකල් කමිටිය දැනුවත් කරන එක තමයි රසායනාගාරක යුතුකම. ඒක තමයි අපි කරන්නේ. සමාජ දාලාවල මේ යන දිගින් දිගටම යන මේ தත්ත්වය මේ වැරදි ප්‍රචාරවලට යම් සත්‍යතාවයක් තියෙනවද කියලා බලන්න අපි හිතන්නේ අපි සාම්පල් 112ක් පමණ විවිධ ස්ථානවලින් අහඹුලෙස තෝරාගත්ත පිරුම්හල් වලින් අපි ලබා ගත්තා. ඒවා අපි පරීක්ෂණාගාරවලට ඇරලා පරීක්ෂා කෙරුවා. අපිට එසේ පැවසිය හැකි සාක්ෂි සහිත කිසිදු අවස්ථාවක් අපිට හමු වෙලා නැහැ මේ දක්වා ඉන්ධනවල ප්‍රමිතිය අඩු වෙලා තියෙනවා කියලා. පාරිභෝගික පැමිණිලි අප වෙත ඍජුව යොමු කිරීමට අංග දෙකක් තියෙනවා. එකක් තමයි 0.115 455 130, අනිතංගේ තමයි 0.115 234 234. මේ යුගයේ බිහි වූ නිර්භීතම පුරුෂයා රනිල් වික්‍රමසිංහ බව එක්සත් ජාතික පක්ෂයේ වහලේකම් පාලිත වරංගේ බණ්ඩාර පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකදී. මේනකොට අපි සොයාගත්තා ඩොලර් හිගේ නිසා ඒ වගේම ආණ්ඩුව මුදල් නොගෙවීම, ඒ තත්ත්වයේ උඩ ඖෂධ හිගේ ඇතිවලා තියෙන තත්ත්වය, අනිත් පැත්තෙන් ආහාර හිගේ ඇතිවලා තියෙන තත්ත්වය, මේ රටේ වෙළඳ ව්‍යාපාරිකෝ පිටකොටුවේ ඉන්න තොග වෙළඳ මහතුරු තමයි වසරක් තිස්සේ මේ රටේ ජනතාවට කැම ටික දීලා තියෙන්නේ කියන එක බොහොම පැහැදිලි. වසරකට වැඩි කාලයක් මේ වෙළඳ මහතුන්ට ආණ්ඩුව විසින් මුදල් ගෙවලන්නේ නැහැ. මෙන්න මේ වගේ පසුබිමක් තියෙනවා. ඒ වගේම ඉන්ධන තත්ත්වය, ඉන්ධන එදා වේල පරිමාණය, එහෙම නැත්නම් වඳුරෝ ගෙවල් හදනවා වගේ වැස්ස වේලාවට ගයක් ගැන හිතනවා. එතනින් එහාට ගෙවල් හැදිල්ලක් නැහැ. වැස්ස පායපුවාම ගෙවල් හැදිල්ල නැහැ. ඒ වගේ තමයි මේ නිල්ධාරීන් කටයුතු කරලා තියෙන්නේ. කල් වේලා ඇතුව පෙර සූදානමක් ඇතුව වැඩ කටයුතු කරලා නැහැ. මේ හින්දා ඉන්ධන හිගයත් ගෑස් හිගයත් තදබල ලෙසට බලපානවා. බරපතල රුපියල් හිගේකොත් මේ රට තුල පවතිනවා. අන්න එවැනි පසුබිමක් උඩ තමයි ඩොලරුත් නැති රුපියලුත් නැති මහා භාණ්ඩාගාරිකුත් එක තමයි රනිල් වික්‍රමසිංහ මැතිතුමා මේ ආණ්ඩුව බාරගත්තේ. කරගන්න කෙනෙක් නැතු ඉන්න වෙලාවේ ජනාධිපතිතුමා කරපු ඉල්ලීම අනුව තමයි මේ රටේ වගකීම රනිල් වික්‍රමසිංහ මහත්මයා බාරගත්තේ. මේ යුගයේ ඉන්න නිර්භීතම ඒකම වගකීම බාරගන්නම පුරුෂයා රනිල් වික්‍රමසිංහයන් කියන එක තවත් වචන වලින් කියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. උදැසන පුවත් විකාශය අවසන්. යළිත් හමුවෙමු මධ්‍යාහන පුවත් විකාශයත් සමගින්. ඔබට සුබ දවසක්.
දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.